ආයිබෝවන් කියලා පිළිගන්නවා. අදත් Ceylon Agro YouTube channel එකත් එක්ක එකතු වෙනවා ඔයාලව. ඉතින් වෙනදා වගේම අදත් අපි බලමු Anthurium පැලයක් මල් ගොඩක් පිපෙන විදිහට නිවැරදිව බඳුන්ගත කරගන්නේ කොහොමද කියලා. මල් පැල වලින් අපි හැමදෙනාම වගේ ගොඩක් කැමති මල් වර්ගය තමයි Anthurium කියන්නේ. ඒ වුණාට හුඟ දෙනෙක්ට තියෙන ප්‍රශ්නයක් තමයි අපි හදන Anthurium ගස්වල මල් හටගන්නේ නැති එක. අපි බලමු Anthurium ගහ පෙරෙන්න මල් හට ගන්න නම් අපි Anthurium පැලය හිටව ගන්න ඕනේ කොහොමද කියලා. ඉතින් ඊට කලින් කියන්න ඕනේ ඔයාලට මොනවා හරි ප්‍රශ්නයක් ආවොත් පහලින් කමෙන්ට් එකක් දාලා අහන්න පුළුවන්. Ceylon Agro YouTube channel එක subscribe කරලා නැත්නම් subscribe කරන්න කියලා ආරාධනා කරනවා. මුලින්ම අපි මෞෂාකයකින් ආපු පැලයක් තෝරගන්න ඕනේ. මෙන්න මේ වගේ පැලයක් තෝරගෙන පැලේ මුල හොඳට පාද ගන්න ඕනේ. ඊට පස්සේ අපි ගලව ගන්න පැලේ මුල් වලට අවම හානියක් වෙන විදිහට ඉතාමත් පරිස්සමෙන් අපි පැලේ ගලව ගන්නවා. මේ පේන්න තියෙන මුල් ඔක්කොම පසුව හොඳින් වර්ධනය වෙන නිසා අපට හොඳම හොඳ පැලයක් නිර්මාණය කරගන්න පුළුවන්. සාමාන්‍යයෙන් Anthurium බඳුනක ජල ප්‍රතිශතය තරමක් වැඩි නිසා දිලීර ආසාදන එහෙම ඇති වෙලා තියෙන්න පුළුවන්. එම නිසා අපි දිලීර නාශකයක් මගින් අපේ පැලය දිලීර නාශනය කර ගැනීමක් සිදු කර ගන්නවා. මේ අපට පෙනෙන ආකාරයට කුමක් හෝ දිලීර නාශකයක් භාවිතා කරන්න පුළුවන්. අපි මේ විදිහට විනාඩි 2-3ක් තියලා තියන්න ඕන. ඊට පස්සේ අපිට පුළුවන් අපේ බඳුන් මාධ්‍ය හදාගන්න. ඒ සඳහා අපි භාවිතා කරන්නේ පොල්ලෙලි කැබලි, කුඩා ප්‍රමාණයේ උළු කැට, බොරළු ගල් ටිකක් සහ කොම්පෝස්ට් ස්වල්පයක්. මෙහිදී පොල්ලෙලි භාවිතා කරනකොට අලුතෙන්ම ගත්ත පොල්ලෙලි භාවිතා කරන්න හොඳ නෑ. මොකද පොල්ලෙලි වල ලවණ අඩංගු නිසා. අපි තරමක් කල්ගත වෙච්ච පොල්ලෙලි තමයි යොදාගන්නේ. නැත්නම් ඔබට අලුත්ම පොල්ලෙලි පිරිසිදු වතුරින් හොදලා පාවිච්චි කරන්න පුළුවන්. තවද උළු කැට වෙනුවට ගඩොළු කැපිලි පාවිච්චි කරන්න එපා. මොකද ගඩොළු කැපිලි ටිකක් කාල යනකොට දිය වෙන්න බලනවා. එතකොට අපි හදාගත්ත පැලේ සාර්ථක කරගන්න අපිට ටිකක් අමාරුයි. ඊට පස්සේ අපේ මාධ්‍ය ද්‍රව්‍ය ටික හොඳින් කවලම් කරගෙන අපිට බඳුන පුරව ගන්න පුළුවන්. අපි තෝරගන්න ඕනේ හොඳින් ජලය බැස යාමට හා වාතාශ්‍රය ලැබීමට පුළුවන් බඳුනක්. ඒ බඳුනේ පහළ සිදුරු වැහෙන විදියට අපි මුලින්ම උළු ගැට ටිකක් අතුර ගන්නවා. ඊට පස්සේ අපි හදාගත්ත මිශ්‍රණයෙන් අපේ බඳුනේ භාගයක් විතර වෙනකම් පුරව ගන්න ඕනේ. අපි බඳුන පුරවගද්දී බඳුන සම්පූර්ණයෙන්ම පුරවගන්නේ නෑ. බඳුනෙන් 3/2ක පමණ කොටසක් තමයි අපි පුරවගන්නේ. ඉතිරි ඉඩ ටික අපිට පසුව පොහොර යෙදීමට භාවිතා කරන්න පුළුවන්. බඳුන පුරවගත්තට පස්සේ අපි දිලිර නාශකයක දාලා තිබ්බ
පැලේ අරගෙන බඳුනුගත කරගන්නවා. අපි විශේෂයෙන් මතක තියාගන්න ඕනේ ඇන්තෝරියම් කියන්නේ හිටවන ශාකයක් නෙමෙයි. ඒ හින්දා මේ මාධ්‍ය මගින් පැලේ තද කිරීමක් සිද්ධ කරන්නේ නැහැ. එම රෝපණ මාධ්‍ය වලින් පැලේ රැඳවීමක් විතරයි අපි කරන්නේ. මේ විදිහට මුල් වැහෙන ආකාරයට අපිට අපේ ඇන්තෝරියම් පැලේ රඳව ගන්න පුළුවන්. ඒ වගේම තමයි අපි පැලයට ජලය එකතු කිරීමේදී පෝච්චියේ සිදුරු වලින් ජලය පිට වෙන තරමටම ජලය එකතු කිරීමක් සිද්ධ කරන්නේ නැහැ. සාමාන්‍යයෙන් රෝපණ මාධ්‍ය තෙමෙන විදියට ජලය එකතු කරා නම් ප්‍රමාණවත් වෙනවා. මේකේ තියෙන පොල්ලෙලි සහ උළු කැට මගින් ජලය උරා ගැනීමක් සිදු කරන නිසා බඳුන් මාධ්‍යයට දිලීර හානි වීමට හැකියාවක් තියෙනවා. ඒ හින්දා තමයි අපි දිලීරනාශක භාවිතා කරලා පැලය හිටව ගත්තේ. අපි පැලය හිටව ගත්තට පස්සේ අපිට කැමති ඕනෑම ආකාරයකට අපේ බඳුන හැඩ කරගන්න අපිට පුළුවන්. ඒක ඔයාලා කැමති විදිහකට කරගැනීමේ හැකියාවක් තියෙනවා. පැලේ හිටවගෙන ඉවරුණාට පස්සේ අපි කලින් හදාගත්ත දිලීරනාශකය අපේ මෞෂාකයෙන් පැලේ ගලවගත්ත ස්ථානයට යෙදීමට පුළුවන්. කිසියම් හෝ දිලීර හානියක් මෞෂාකයට වුණා නම් ඒක නැති කරගන්නට අපිට මේක උදව් වෙනවා. ඒ වගේම අපි හදාගත්ත පැලේටත් එම දිලීරනාශකය යොදා දිලීරනාශනය කර ගැනීමට අපිට පුළුවන්. දැන් මේ උඩ වැටෙන ලින්ක් එකෙන් ඇන්තෝරියම් වගාවේ මල් ලස්සන්න වැඩි කර ගැනීමට භාවිතා කරන්න පුළුවන් පොහොරක් හදාගන්න විදිය ඔයාලට බලා ගන්න පුළුවන් වෙනවා. ඇන්තෝරියම් ශාකය තරමක් අවුව ප්‍රිය කරන ශාකයක් වුණත් දවස පුරාම කෙලින්ම අවුව වැටෙන ස්ථානයක මේ පැලේ තියන්න හොඳ නෑ. තරමක් හේවන සහිත ස්ථානයක තිබ්බොත් අපිට සාර්ථකව මේ ඇන්තෝරියම් ශාකය හදාගන්න පුළුවන්. ඒ වගේම තමයි ඇන්තෝරියම් ශාකයට ජලය තරමක් අවශ්‍ය වෙනවා. ඒ නිසා නියමිත වේලාවට වතුර සැපීමද අපිට සිදු කරගන්න වෙනවා. තවද ඇන්තෝරියම් ශාකයේ මූල මණ්ඩලයට හොඳින් වාතාශ්‍රය ලැබීමද අත්‍යවශ්‍ය කරුණක්. ඒ සඳහා රෝපණ මාධ්‍ය උඩටම පුරවගන්නේ නැතිව සාමාන්‍ය ප්‍රමාණයකින් පුරව ගැනීම සිදු කරගන්න පුළුවන්. තවද වැඩිපුර ඇවිල්ලා තියෙන කොළ කපා දැමීමෙන් අපිට මේ පෙනෙන ආකාරයට හොඳ මල් පළදාවක් ලබා ගැනීමට පුළුවන් වෙනවා. ඉතින් මේ වගේ වැදගත් වීඩියෝ ඔයාලා ළඟටම ගෙන්න ගන්න ඕනේ නම් පල්ලෙහා තියෙන රතු පාට බොත්තම ඔබලා ඊට එහා පැත්තෙන් තියෙන බෙල් අයිකන් එකත් ඔබලම තියාගන්න. එහෙනම් මම අදට ගිහින් එන්නම්. අලුත් වීඩියෝ එකකින් නැවත හමු වෙමු.